පස්සර ලුණුගල කන්දේ ඉහළ කොටසේ සිට පහළට ගල් පෙරළීමක් සිදුව ඇති බව වාර්තා වෙනවා. මෙම සිදුවීම වාර්තා වීමත් සමග එම කොට්ඨාසයේ ග්‍රාම නිලධාරීවරයා පස්සර ප්‍රාදේශීය ලේකම්වරියගේ උපදෙස් මත එම ප්‍රදේශයේ නිරීක්ෂණයක නිරත වීමෙන් පසු මෙලෙස අදහස් දක්වා සිටියා. පස්සර මීදුම් පිටිය අමුණවත්ත ඉහළින් ලුණුගල කන්ද ප්‍රදේශයේ ගල් පෙරළීමෙන් ආපදා තත්ත්වයක් මතුවලා තියෙනවා. ප්‍රාදේශීය ලේකම්තුමිය දැනුම් දුන් පරිදි එතනට ස්ථානට අපි ගිහිල්ලා පරීක්ෂා කරා. කන්දෙන් අර ගල් කිහිපයක් පහළට පෙරළිලා මග නැවතිලා තියෙනවා. ගස්වල වැදිලා ඒ ස්ථානේ නැවතිලා තියෙනවා. ඊට පහළ අවදානම් සහිත ගෙවල් පහක් පමණ තියෙනවා. මේ ස්ථානය අපි පරීක්ෂණයට ලක් කරනවා. අවශ්‍යතාවයක් වුණොත් ඒ ගෙවල් කිහිපය අයින් කරන්නට කටයුතු කරනවා. දැනට මේ ස්ථානය නිරීක්ෂණය කරලා අදාළ තොරතුරු ආපදා කළමනාකරණ ඒකකයට මේ වෙන විට දැනුම් දීලා තියෙනවා. කෙසේ වෙතත් මෙම ගල් කුට්ටි ගැලවී යාමට හේතුව කුමක්ද යන්න පිළිබඳව සොයා බැලීමට ගොඩනැගිලි පර්යේෂණ ආයතන නිලධාරීන් එම ප්‍රදේශයේ ස්ථානීය පරීක්ෂණයක් සිදු කිරීමට නියමිත බව පස්සර ආපදා සහන සේවා නිලධාරී පවසා සිටියා. එලෙස ගල් පෙරළුණු ස්ථානයට පහළින් පිහිටා ඇති නිවාසවල කිසිවෙකුටත් මින් අනතුරක් සිදුව නොමැති අතර අදාළ ස්ථානයේ සිදු කරන ස්ථානීය පරීක්ෂණ කටයුතු වලින් පසුව මෙම නිවාස පිළිබඳව තීරණයක් ගැනීමට නියමිත බවයි වාර්තා වන්නේ. Hello. Hello..